My dear students, welcome back to EnglishTeacher.lk. Today we are going to learn some of the time expression. You know, time is a very important thing and that is greatly connected with human life in each and every aspect. Students, අද අපි කතා කරන්න යන්නේ වෙලාව පිළිබඳ මේ ලස්සන expression ටික. ඕගොල්ලන් දන්නවා වේලාව කියන්නේ මිනිස් ජීවිතයත් එක්ක ඉතා සමීපව සම්බන්ධ වෙන දෙයක්. My first expression today is to spend time. To spend time. To spend time කියන්නේ මොනවද? වේලාව ගත කරනවා. වේලාව ගත කරන එකට තමයි කියන්නේ to spend time. Normally, I spend time reading book. My brother spends time in computer games. මම සාමාන්‍යයෙන් කල් ගත කරන්නේ පොත් කියවලා. මගේ සහෝදරයා කල් ගත කරන්නේ computer game වලින්. සෙල්ලම් කරලා. පැහැදිලි නේද? Okay. දැන් අපි යමු අපේ next time expression එකට. Second expression waste time. Waste time. Waste time කියලා කියන්නේ දන්නවනේ සිංහලෙන් නමුතුවෙන් කියන්නත් අවශ්‍ය නැහැ. ඒ කියන්නේ මේ වෙලාව අපතේ යවන්න එක. නාස්ති කරන්න එක. ඒක තමයි waste time. Don't waste your time. Don't waste your time. ඔයාගේ කාලය නාස්ති කරන්න එපා. නේද? ඉතා සරලයි. Our third expression is today waste of time. ඉස්සර අපි බැලුවා waste time කියලා. දැන් බලන්නේ waste of time කියලා. Waste of time කියලා කියන්නේ මොනවටද? නාස්ති වෙන වෙලාව. යම් කිසි කාර්යයක් කරලා අපි නාස්ති කරනවනේ වෙලාව. ඒකට තමයි කියන්නේ waste of time කියලා. උදාහරණය, it was waste of time talking to them. It was waste of time talking to them. ඒගොල්ලන්ත් එක්ක කතා කරපු වෙලාව ටික අපරාධයි. නාස්ති කරපු වෙලාව ටික. කිසිදු ප්‍රයෝජනයක් නැහැ. Our next expression is set time. Set time. Set time කියලා කියන්නේ નિયમિત වෙලාව. નિયમિત වෙලාව කියලා අපි සිංහලෙන් කියනව නේද? ඒකට තමයි ඉංග්‍රීසියෙන් කියන්නේ set time. මේ උදාහරණය ටිකක් බලමු. එතකොට ඒක ඉතා පැහැදිලි වෙනවා. The lunch is served at the set time. The lunch is served at the set time. ඒ කියන්නේ දිවා ආහාරය බෙදා හරින්නේ નિયમિત වෙලාවේ. Our next expression is to save time. To save time. To save time කියන්නේ මොනවද? To save time කියලා කියන්නේ වෙලාව ඉතිරි කර ගැනීම. දැන් උදාහරණ බලමු. We can save our time to take a trishaw instead of a bus. We can save our time taking a trishaw instead of a bus. බස් එකක් වෙනුවට trishaw එකක් 3-wheeler එකක් ගත්ත නම් අපිට time එක save කරගන්න පුළුවන්. Anith expression, to have a hard time. To have a hard time. ඒක සාමාන්‍යයෙන් වෙලාවක් කියන එකට වඩා කාලය කියලා කියන්න පුළුවන්. අමාරුම කාලය. Okay? අමාරුම කාලය. Actually, this is a very hard time for everyone because we spend a lot of time in queues to take gas and fuel and milk powder. බලනව නේද? සෑම දිනකටම හරි මේක අමාරු කාලයක්. queue වලින් තමයි ඉන්න ඕන. ඉඳලා තමයි අපේ අවශ්‍යතාවයන් නෙමෙයි ඉෂ්ට කරගන්න සිදු වෙලා තියෙනවා. So to have a hard time කියලා කියන්නේ අමාරුම කාලය කියලා. පැහැදිලි නේද? Next expression is take your time. නැත්නම් take your own time. ඒ කියන්නේ ඔය අවශ්‍ය ප්‍රමාණයට වෙලාව ගන්න. හදිසියක් නැහැ. හදිසියක් නැතුව වැඩ කරන්න අවශ්‍ය වෙලාව ලබා ගන්න. ඒකයි to take your time or to take your own time. උදාහරණය, don't hurry. Take your own time. නැත්නම් don't hurry. Take your own time. හදිසි වෙන්න එපා. අවශ්‍ය වෙලාව ලබාගෙන ඉතා සැහැල්ලුවෙන් වැඩ කටයුතු ටික කරගන්න. Our next expression is on time.
on time. on time කියලා කියන්නේ යම් කිසි දෙයක් નિયમિત වේලාවට ආරම්භ වෙන එක නැත්තම් කරන එක. හරියටම වේලාවටම. ඒ කියන්නේ ඉස්සරත් නෙමෙයි නැත්තම් වේලාව පහුවලත් නෙමෙයි. හරියටම වේලාවට කියන එක තමයි කියන්නේ on time. on time. උදාහරණ බලමු අපි. The exam started on time. The exam started on time. නියම වෙලාවට හරි වෙලාවට විභාගය පටන් ගත්තා. ඉන් පස්සේ අපි බලමු in time ගැන. on time එක ගැන බැලුව නේද? in time. in time කියලා කියන්නේ කල් ඇතිව. සිංහලෙන් කිව්වොත් කල් ඇතිව. ඒ කියන්නේ මොහොතකට පෙර ආතුව. The students came to the exam in time. The students came to the exam in time. ශිෂ්‍ය ශිෂ්‍යාවන් විභාගයට කලින්ම ආවා. දැන් අපි බලමු run out of time කියන්නේ මොනවද කියලා. run out of time. run out of time. ඒ කියන්නේ වෙලාව මදි වුණා කියන එක. වෙලාව මදි වීම නැත්තම් ප්‍රමාණවත් නොවීම. ඒක තමයි run out of time. They ran out of time and couldn't complete their homework. They ran out of time and couldn't complete their homework. ඒගොල්ලන්ට වෙලාව මදි වුණා homework එකක් නිම කරන්න, complete කරන්න. දැන් බලන්න run එකේ past tense එක run කියන්නේ එක නේද? They ran out of time to complete their homework. Spare time කියලා කියන්නේ අමතර වෙලාව. අමතර වෙලාව. What do you do in your spare time? What do you do in your spare time? ඔයාගේ අමතර වෙලාවේ ඔයා මොනවද කරන්නේ? What do you do in your spare time? Next අපි බලමු to take a time off. To take a time off. To take a time off කියලා කියන්නේ මොනවද? විවේකයේ ගන්න. නැත්තම් නිවාඩු ගන්න කියන එක. ඔයා ආයතනයක මහන්සි වෙලා වැඩ කරනවා. ටිකක් හිතන්නකෝ. එතකොට ඔයාගේ බොස් ඒ ගැන දන්නවා. බොස් දවසක් ඔෆිස් එකට එනවා. ඔයා මාර විදියට වැඩ. එතකොට ඔයාව දැකලා කියනවා to take a time off boy or to take a time off my dear. I know you are such a hard worker. ඔයා හරියටම මහන්සි වෙලා වැඩ කරන කෙනෙක්. නිවාඩු ගන්න නැත්තම් ටිකක් විවේක ගන්න. To take a time off. Next expression is make time. Make time. Make time කියලා කියන්නේ වෙලාව වෙන් කරගන්න. වෙලාව වෙන් කරගන්නවට තමයි කියන්නේ to make time. You must make time on behalf of your children. You must make time on behalf of your children. ඔයාගේ children වෙනුවෙන් වෙලාව වෙන් කළ යුතුමයි. Next expression is precious time. Precious time. Precious time කියලා කියන්නේ වටිනාම වෙලාව. වටිනාම වෙලාව. දැන් බලමු උදාහරණය. Don't waste your precious time being online. Don't waste your precious time being online. Online එක ඉඳලා ඔයාගේ වටිනා වෙලාව නාස්ති කරගන්න එපා. දැන් අපි බලමු kill time කියන්නේ මොනවද කියලා. Kill time. Kill time කියලා කියන්නේ වෙලාව ගත කරනවා කියන එකට තමයි කියන්නේ kill time. සාමාන්‍යයෙන් අපිට සමහර විට හිතෙනවා ඕගොල්ලන් දන්නව නේද? සමහර විට හිතෙනවා හරියට වෙලාව තියෙනවනේ. යම් කිසි දෙයක් කරන්න ඕන. ෆිල්ම් එකක් බලලා අපි වෙලාව ගත කරමුද? Okay? Let's kill time watching a movie. Let's kill time watching a movie. නේද? ෆිල්ම් එකක් බලලා නැත්නම් මූවි එකක් බලලා වෙලාව ගත කරමුද? Kill time. Next expression to tell time. To tell time. To tell time කියලා කියන්නේ මොනවද? ඒ කියන්නේ වෙලාව ඒ කියන්නේ ඔරලෝසුව බලලා වෙලාව කියනවට කියන්නේ to tell time කියලා. දැන් බලන්න අපේ පොඩි අයට අපි කියලා දෙනවා කොහොමද clock එකේ time එක බලන්නේ කියලා. උදාහරණය බලන්න. My small son is learning to tell time now. My small son is learning to
tell time now. මගේ පොඩි පුතා දැන් ඉගෙන ගන්න වෙලාව කියනවට. ඒ කියන්නේ ඔරලෝසුව බලලා වෙලාව කියනවට. වෙලාව කියන්න ඉගෙන ගන්නවා. Now I am stepping in to our last time expression. මම දැන් කියන්න යන්නේ අපේ අද දින අවසන් time expression එක ගැන. ඒ කියන්නේ free time නැත්නම් leisure time. Free time or leisure time. සිංහලෙන් කිව්වොත් නිදහස් වෙලාව. සාමාන්‍යයෙන් අපිට වෙලාව තියෙනවා නිදහස් එකේ යම් කිසි වැඩ කටයුතු එහෙම කරගන්න පුළුවන්. ඒක තමයි free time නැත්නම් leisure time නිදහස් වෙලාව. දැන් උදාහරණය. You can learn English in your free time with me through EnglishTeacher.lk. ඔබගේ නිදහස් වෙලාවේ මාත් එක්ක එකතු වෙලා EnglishTeacher.lk මගින් ඉංග්‍රීසි ඉගෙන ගන්න. If you feel this video is useful for you, subscribe EnglishTeacher.lk. I am Faizan Muhammad from EnglishTeacher.lk.